IRC Suraweera. මොනවද උඹ මට දුන්නේ බං? රජයේ අනුමත අරක්කු බියර්. මන්දා මට හොඳට නින්ද ගියා. මට කල්ප කාලෙකට කවුරුත් උඹ වගේ සලකලා නෑ. හා හා ඉතින් මං අද ගොඩාක් සතුටු වුණා. ආ ඉතින් දන්නවනේ ආගන්තුක සත්වයා අතරින් අපි ඉන්නේ හොඳම තැන. ඔබ මට දුන්න ආගන්තුක සත්කාරයට මාත් උදව්වක් කරන්න එපේ. අද මම ලිස්ට් එකේ උඩින් පටන් ගන්න නැතුව යටින් පටන් ගන්න. ඈ?